ට්වින්ස්. එනවද අපිත් එක්ක 1500ට ලාජ් පීසා එකක් කන්න යන්න? ඔව් අනේ 1500. හැබැයි මේ තැන දැනගන්න ඕන නම් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මෙතන පීසා විතරක් නෙමෙයි මොක්ටේල්ස්, බබල් ටී පවා තියෙනවා. ඔයාලටත් පේනවනේ මේ තැන කොච්චර ලස්සනයිද පිරිසිදුයිද කියලා. මේ ප්ලේස් එක දවල් දෙකේ ඉඳන් ඕපන්. මේ තියෙන්නේ අපි try කරන්න ගත්ත බටර් චිකන් ලාජ් පීසා එක. ඇත්තටම මේ පීසා එක මේ ගානට හරිම වර්ත්. වාව්, මේක නම් හරිම රසයි. ඔයාලත් මේක අනිවාර්යයෙන්ම try කරන්න ඕන. එහෙනම් අහගන්නකො මේක තියෙන තැන. මේක තියෙන්නේ ගාල්ල කිතුලම්පිටිය ආනන්ද ඉස්කෝලේ ඉස්සරහමයි. ඔයාලත් මේ අවට නම් ඔයාලට ගෙදරටම ඩෙලිවර් කරගන්නත් පුළුවන්. එහෙනම් මේ වගේ තව රසම රස වීඩියෝ එකකින් හම්බෙමු.